AI Expo ප්‍රදර්ශනයේ සහභාගී වෙන අවස්ථාවේදී තේ කර්මාන්තය සඳහා ජාත්‍යන්තරව ලැබුණු ගින්ස් වාර්තාව පිළිබඳව පැහැදිලි කරද්දී මගේ අතින් ගින්ස් වාර්තාවක් පිහිටුවීම කියන වචනේ වෙනුවට නොබෙල් ත්‍යාගය එම තේ වාර්තාව සඳහා ලැබුණා යැයි සඳහන් වීම නිසා ඇතිවෙච්ච වැරදීම හිතාමතා සිදු කළ දෙයක් නෙමෙයි. මම අදහස් කළේ විශේෂයෙන්ම ගිනස් වාර්තාවක් ලංකාවේ තේ වෙනුවෙන් පිහිටවුවා කියන එක අදහස. ඒ නිසා තේ කර්මාන්තයේ අනාගතයේ තියෙන ආරක්ෂාව සහ අපට තේ වෙළඳපොළේ තියෙන ශක්තිමත්භාවය ගැන තමයි මම පවසන්න අදහස් කළේ. ගිනස් වාර්තාවක් යන වචනේ වෙනුවට නොබෙල් වාර්තාවක් පිහිටෙව්වා කියන අදහස මගේ අතින් වැරදීමකින් ප්‍රකාශ වීම. එම මගේ ප්‍රකාශනය නිසා යම් අපහසුතාවයට පත් වෙච්ච පාර්ශවයන් ඉන්නවා නම් එයාට මගේ කනගාටුව පළ කරනවා. මට අවශ්‍යයි ඒ දේ නිවැරදි කරන්න. මම එතනදි පැහැදිලි කරේ ලංකාවේ තේ වෙනුවෙන් ජාත්‍යන්තරේ ජපානයේදී ගිනස් වාර්තාවක් තියලා පිළිගැනීමක් ලක් කළා වෙලා තියෙනවා කියන එක. ඒ නිසා මට නැවතත් එය නිවැරදි කරන්නට අවශ්‍ය නිසා තමයි මගේ Facebook පිටුව හරහා මේ නිවැරදි කරන්නේ. එම මාධ්‍ය වාර්තාව පරිහරණය කරද්දී යමෙකුට වැරදි වැටහීමක් ඇති වුණා නම් මම ඉදිරිපත් කරපු අදහස නිවැරදි කරගන්න කියලා ඉල්ලා සිටිනවා.